ඔව්, අපේ හිතවත් රසික නානායක්කාර ගේ සංකල්පයක් උඩ පටන් ගත්තු අමු මිරිස් චැලෙන්ජ්. මටත් අභියෝගයක් ආවා මගේ හිතවත් යාළුවෙක් වෙන පසන් මතුරංගගෙන්. ඔව් පසන්, ඔන්න මම අභියෝගය බාරගත්තා. ඔව්, මිරිස් කරල් තුනකුත් තියෙනවා. අමු මිරිස් වලට වැඩිය පොඩ්ඩක් මහතයි. ගණන් ගන්න එපා, මේ අමු මිරිස්ම තමයි. මම චෙක් කෙරුවා වෙනස් වෙන්න. ඔව්, කණ්ඩ ඉස්සර මම අභියෝග කරන්නම්. මුලින්ම ඩිලන් අත්තනායක මගේ හිතවත් යාළුවෙක්, ඊට පස්සේ රුවන් බෝපගේ, ගීත් ජයශංකර්, ඒ එක්කම ඉතාලියේ මිලානෝ නගරයෙන් අනිල් බටේපොළ මහත්මයා. ඔව්, ඔයාලා හතර දෙනාට අභියෝගය බාර කරනවා. ඒ වගේම අපි ඉක්මනින්ම 30,000 කඩඉමට යමු. වකුගඩු රෝගීන්ගේ සුබ සාධනය සඳහා, ඒ වගේම මේ RO මැෂින්ම ලබා ගැනීමට 30,000ක් විතර වැය වෙනවා, 30කට වඩා. අපි ඒක ඉක්මනින්ම හොයමු කියන බලාපොරොත්තුවෙන් ඔන්න මම අභියෝගය බාරගත්තා. ඔන්න කාලා ඉවරයි. මේ නැටි නම් කන්න බෑ, නැටි ටික මහතයි. නෑ නැටි. ඒ වගේම ස්තුතිවන්ත වෙනවා SL8 සංගමයේ සියලුම නිලධාරීන්ටත් විශේෂ ස්තුතිය හිතවත් රණා නොත් රසික නානායක්කාර සහෝදරයාට. හරි, එහෙනම් මගේ වැඩේ ඉවරයි. අභියෝගය බාර එල්ල කරපු හතර දෙනා ඉක්මනින්ම වීඩියෝ එක එක්කම අරමුදලට දායක වෙයි කියලා බලාපොරොත්තු වෙන් මම නවතිනවා. එහෙනම් කට්ටියටම ස්තුතියි.